සුබ දවසක් වේවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් අද මම ඔයාලට අරන් ආවේ prepositions. එහෙමත් නැත්නම් නිපාත පදවලට අයිති in, at, on කියන පද වාක්‍ය නිර්මාණයේදී භාවිතා කරන්නේ කොහොමද සහ ඒවා භාවිතා කරන අවස්ථානුව වෙනස් වෙන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දීලා යන්න. ඉස්සෙල්ලාම බලමු in කියන නිපාත පදය භාවිතා වෙන්නේ කොහොමද කියලා. in කියන නිපාත පදයේ භාවිතා වන පළවෙනි අවස්ථාව තමයි periods of time. කාල පරිච්ඡේදයන් අනුව. අපිට ප්‍රධාන වශයෙන් ගත්තාම කාල පරිච්ඡේදයන් තුනක් තියෙනවා. වර්තමානය, අතීතය සහ අනාගතය යනුවෙන් අපි ඒවා හඳුනා ගන්නවා. අතීතයේදී, අනාගතයේදී, වර්තමානයේදී කියලා කියන්නේ අපි පිළිවෙලින් in the past, in the future, in the present ලෙස භාවිතා කරනවා. දැන් මේ උදාහරණයක් අරන් බලන්න. In the future, I would like to travel other country. අනාගතයේදී මම වෙනත් රටකට සංචාරය කිරීමට කැමතියි. In the past, I studied hard at college. අතීතයේදී මම විදුහලේදී මහන්සියෙන් ඉගෙන ගත්තා. in කියන නිපාත පදයේ භාවිතා වන දෙවෙනි අවස්ථාව තමයි years කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට අවුරුදු පිළිබඳව විස්තරයක් කරන්න ඕන නම් අපි ඒ වගේ වෙලාවකදීත් in කියන නිපාත පදේ භාවිතා කරනවා. ඒක අපිට ගන්න පුළුවන් අවුරුද්දේදී, දශකයේදී, සියවසේදී ආදී වශයෙන් අපිට in 1998, in the 90s, in the 20th century ලෙස in කියන නිපාත පදේ අපිට භාවිතා කරන්න පුළුවන්. දැන් අපි බලමු in කියන නිපාත පදේ භාවිතා කරලා මේ විදිහට ලියපු වාක්‍ය මොනවද කියලා. In 1998 I was born. 1998 දී මම ඉපදුණා. ඉතින් මේ විදිහට තමයි වාක්‍ය නිර්මාණය වෙන්නේ. ඉතින් මම ඔයාලට තව වැදගත් පුංචි දෙයක් මතක් කරන්නම්. ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් ඉක්මනට ගිහින් subscribe කරලා එන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට අපි වීඩියෝ එකක් දාන සැනින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් in කියන නිපාත පදයේ යෙදෙන තව තැනක් තමයි months and week කියලා කියන්නේ. මාස සහ සති පිළිබඳ අපි විස්තරයක් කරනකොට අපිට පුළුවන් ඊට කලින් in කියන නිපාතය යොදන්න. In June, in December, in 3 weeks time, in a few weeks. උදාහරණයක් අරන් බලමු. In June, my mother will be 40. ජූනි මාසයේදී මගේ මවට වයස අවුරුදු 40කි. I finished my exam in a few weeks. මම සති කිහිපයකින් මගේ විභාගය අවසන් කළා. in කියන නිපාත පදයේ යෙදෙන තව අවස්ථාවක් තමයි parts of the day. අපි මේ ගෙවන දවසක් අපිට පුළුවන් කොටස් 4කට බෙදන්න. උදෑසන කාලය, දහවල් කාලය, සවස් කාලය සහ රාත්‍රී කාලය විදියට. ඉතින් අන්න ඒ වගේ තැන්වලදී අපිට පුළුවන් මේ in කියන නිපාත පදේ භාවිතා කරලා in the morning, in the afternoon, in the evening ලෙස උදෑසන කාලයේදී, දහවල් කාලයේදී, සවස් කාලයේදී ලෙස හඳුනා ගන්න. ඒ වගේම අපිට පුළුවන් යමක් තුළ සිටිනවා කියලා කියන්න in කියන නිපාත පදේ භාවිතා කරන්න. දැන් අපි බලමු ඒ විදිහට භාවිතා කරලා අපි හදාගත්ත වාක්‍ය ටික. I'm in a house. මම නිවසක ඉන්නේ. I'm in a car. මම කාර් එකක ඉන්නේ. I'm in a school. මම පාසලක ඉන්නේ. ඊළඟට අපි බලමු at කියන නිපාත පදේ භාවිතා වෙන්නේ මොන වගේ වෙලාවකදීද කියලා. at කියන නිපාත පදේ භාවිතා වෙන සුවිශේෂී අවස්ථා ටිකක් තමයි මේ දක්වලා තියෙන්නේ. බලන්නකෝ මේ මොනවද කියලා. at 10 am, at sunrise, at 3 o'clock, at lunchtime, at sunset, at the moment. at කියන නිපාත පදයේ ඊළඟට භාවිතා වෙන අවස්ථාව තමයි holidays without day. ඒ වගේවට උදාහරණ තමයි at new year යනාදී වශයෙන් අපිට හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ අවස්ථාවල තමයි ඒක භාවිතා කරන්න පුළුවන්.
At New Year, we like to spend time with our family. අලුත් අවුරුද්දේ අපි අපේ පවුලේ අය සමග කාලය ගත කරන්න කැමතියි. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ දවස් එක්ක ඇට් යොදන්න පුළුවන් කියලා මතක තියාගන්න. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ විදිහටත් වාක්‍ය හදාගන්න පුළුවන්. I'm at the mall. මම සාප්පුවේ ඉන්නේ. I'm at the grocery. මම කඩේ ඉන්නේ. I'm at the father's office. මම තාත්තගේ කාර්යාලයේ ඉන්නේ. ඊළඟට අපි බලමු on කියන නිපාත පදේ භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවලදීද කියලා. පළවෙනි අවස්ථාව තමයි dates කියලා කියන්නේ. අපිට දිනයක් ගැන ප්‍රකාශ කිරීමට සිදුවන අවස්ථාවලදී අපිට පුළුවන් on කියන නිපාත පදය භාවිතා කරන්න. On the 29th of December 1998. On his birthday. ඊළඟට අපිට පුළුවන් මේ on කියන නිපාත පදය භාවිතා කරන්න holidays with day. ඒ කියන්නේ අපිට නිවාඩුවක් එක්ක එන දවසක් ප්‍රකාශ කරන වෙලාවකදී අපිට පුළුවන් මේ on කියන නිපාත පදේ භාවිතා කරන්න. On Christmas day, on New Year day, on a bank holiday. ඊළඟට අපිට පුළුවන් මේ on කියන නිපාත පදේ භාවිතා කරන්න days of the week. ඒ කියන්නේ සතියේ දවසක් පිළිබඳ ප්‍රකාශ කරද්දී අපිට පුළුවන් මේ on කියන නිපාත පදේ භාවිතා කරන්න. On Sunday, on Monday morning, on Thursday. අන්න ඒ වගේ සතියේ දවස් ගැන අපිට එහෙම ඉදිරිපත් කිරීමක් කරන්න වෙද්දී අපිට පුළුවන් on කියන නිපාත පදේ භාවිතා කරන්න. ඒ වගේම අපිට පුළුවන් days of the month. ඒ කියන්නේ මාසයක දිනයක් පිළිබඳ ප්‍රකාශ කරද්දී අපිට පුළුවන් මේ on කියන නිපාත පදේ භාවිතා කරන්න. On the 2nd of December. On the last day of June. ඒ වගේම අපිට පුළුවන් miscellaneous. ඒ කියන්නේ විවිධත්වයක් පෙන්වුම් කරන්න ඕන අවස්ථාවලදී අපිට පුළුවන් on කියන නිපාත පදේ භාවිතා කරන්න. ඒ විදිහට භාවිතා කරපු එකක් තමයි on time කියලා කියන්නේ. ඒ කියන්නේ හරි වෙලාවටම කියන අර්ථය. I arrived to play on time. මම වෙලාවට සෙල්ලම් කරන්න ආවා. ඒ වගේම on කියන නිපාත පදේ භාවිතා කරන්න පුළුවන් තව අවස්ථා ටිකක් අපි බලමු. I'm on the phone. මම කෝල් එකක ඉන්නේ. I'm on my computer. මම පරිගණකයේ වැඩ කරමින් ඉන්නේ. ඉතින් එහෙනම් අපේ පාඩම අද මෙතනින් ඉවර වෙනවා. ඔයාලට අපේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් අපේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපි තවත් වීඩියෝ එකකින් එනකන් අපිව subscribe කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.